ආයුබෝවන් ඔයාලා හැමෝටම ක්‍රමවලට පයිපින් මසා ගන්න පාඩමෙන් අද මම ඔයාලට ඉදිරිපත් කරන්න යන්නේ තුන්වෙනි පාඩමයි. මීට කලින් මම වීඩියෝ එකක් දාලා තියෙනවා බයිස් පටි කපා ගන්න ආකාරය සහ බයිස් මේකර් එකකින් පයිපින් පටි අයන් කරගන්න ආකාරය. ඒකේ ලින්ක් එකත් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දීලා තියෙනවා. ඒකත් බලන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. ඔයාලා තාම මගේ මහුම් සිටි විත් ප්‍රතිපනි YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම පහළ තියෙන bell icon එක click කරන්න. දැන් අපි බලමු මේ විදිහට පයිපින් එකක් කන පිට පැත්තට නවා මසා ගන්න ආකාරය. බලන්න හොඳ පිට පැත්තෙන් මේ විදිහට පයිපින් එකක් අල්ලලා තියෙනවා කියලා පේන්නේ නැහැ. දැන් අපි මේක මසා ගනිමු. මේ හොඳ පිට මේ පැත්තෙන් පයිපින් එක තියලා මසා ගන්න. පයිපින් එක අදින්නේ නැතුව මේ විදිහට බුර්ලක් දීලා මසා ගන්න. කට් මාක් යොදලා පයිපින් එකේ මේ පැත්තේ තියෙන මැහුම් වාසි කපලා ඉවත් කරලා මේ විදිහට නවා මසා ගන්න. දැන් අපි මේ පැත්තේ කිහිලි කටට පයිපින් අල්ලන තවත් විදිහක් බලමු. මේ විදිහට කිහිලි කටට කට් මාක් යොදලා මැහුම් වාසි අඟල් කාලක් කන පිටට හරවලා අයන් කරගන්න. පයිපින් එක තියලා දෙපැත්තෙන්ම මේ විදිහට මසා ගන්න. පයිපින් පටියේ පළල අඟල් භාගෙට අඩු ප්‍රමාණයකට කපා ගත්තා නම් ලස්සනට නීට් එකට තියෙනවා. මේ දෙවිදිහෙන් ඔයාලා කැමති විදිහකට පයිපින් කරගන්න. ඇඳුමකට පයිපින් කරද්දී ඇඳුමට ගැලපෙන නූල් තෝරගන්න. මම මේ වෙනත් පාටකින් නූල් අරගෙන තියෙන්නේ මැහුම් පාරවල් ඔයාලට පැහැදිලිව පේන්න ඕන හින්දායි. දැන් අපි බලමු ඩබල් ෆෝල්ඩින් බයිස් පටි කපා මසා ගන්නා ආකාරය. අඟල් දෙකක් පළලට බයිස් පටියක් කපා ගන්න. දෙකට නවා අයන් කර ගන්න.
මැහුම් වාසි අඟල් කාලක් නවා අයන් කරගන්න. දැන් මෙතන අඟල් 3 කාලක් පළලට පයිපින් පටියක් තියෙනවා. දැන් අපි මේක මසා ගන්නා ආකාරය බලමු. මේ ඇඳුමේ හොඳ පිට, මේ කන පිට පැත්තෙන් පයිපින් එක තියලා මසා ගන්න. කට් මාක් යොදලා මේ විදිහට හොඳ පිටට හරවලා මසා ගන්න. කීලි කටටත් මේ ආකාරයට පයිපින් කරගන්න. ලේසියෙන් නූල් ඇදිලා යන රෙදි වලින් ඇඳුම් මසද්දී මේ විදිහට පයිපින් කරාම ලේසි. සාරි බ්ලවුස් එකේ කරට සිල්ක් රෙදි වලින් ඇඳුම් මසද්දී හිම මේ විදිහට පයිපින් කරාම ලස්සනට මේට් එකට තියෙනවා.